පැහැදිලුව කියන අග්‍රාමාත්‍යවරයා ඇතුළු ආණ්ඩුවට තවත් පවු නොදී කරුණා කළා කිදෙට්ටියන්. මොකද මේ රටේ මිනිස්සු විඳෙව්ව ඇති. දැන් අපි දන්නවා අපේ විපක්ෂ නායකතුමෙක් ඉන්නවා. එතුමා දැන් ඊයේ ප්‍රකාශ කරනවා ජනවරමක් වෙනකල් බලාගෙන ඉන්නවා. එතුමා බලන්නේ මේ වෙලාවේ කොහොමද කල්ල මරේ ගහගන්නේ. ත්‍රිනිකායක මහානායක ආමඳුරු ඉදිරිපත් කළා තිබෙනවා මේ ප්‍රශ්නෙට උත්තර තියෙන්නේ පැහැදිලිවම සර්වපාක්ෂික ආණ්ඩුව. ගෝඨාභය රාජපක්ෂ වෙනුවට මහින්ද රාජපක්ෂ වෙනුවට රනිල් වික්‍රමසිංහ වෙනුවට අනුගම දිසානායක හරි සජිත් ප්‍රේමදාස හරි තනි පුද්ගල උත්තර වළංගු නෑ දැන්. ගිය පාර සර්වපාක්ෂික ආණ්ඩුවක් පත් කරන්න තියෙද්දි රනිල්ට අගමැතිකම දීලා ඒක කඩා කප්පල් කරා වගේ කරන්නේ නැතුව වහාම සර්වපාක්ෂික ආණ්ඩුවක් හදලා මේ රටේ ජනතාව මුහුණ දෙන මේ ගැටලුවලට පිළියම් සොයන්න කටයුතු කරන්න